ලස්සනයි මෙව්ව මල්. මේකත් තියෙනවා ලස්සනයි. පාටක් තියෙන අමුතුවක්. ලස්සන පාටක්. මෙව්වා පාටක් තියෙනවා ලස්සනක්. ඔන්න ලස්සනක් මේ බලන්න. මෙව්වා මල් වෙනවා ලොකුවට. මේ අපි තරහා යනවා කඩලා මෙව්වා ඔක්කොම. පල්ලෙහාට වෙනවා මං. පස්සේ ලස්සනයි දැක්කා. එහෙනම් ලස්සනයි නේද? එහෙනම් අමතක කරන්න ලස්සනට ඔය කඩෙන් ගෙන හිටවන්න. ඊට පස්සේ ලස්සනයි නේද? අන්න වීඩියෝ දානවා. මේ බලන්න අපි කඩන මෙව්වා පෙරහිටවන්න. මේ බලන්න මේ බලන්න ඔක්කොම ලස්සනයිද? ඈ එහෙනම් good night පුසනයි DP. You good night..